කොහොමද ඔය දවසේ මේකේ ඉන්නේ? ගද බලනවා මේ. ඉක්මනට නැගිටලා එනවා. टाइम में से बदतमीजी करते हैं। Good morning තාත්තේ. මොකද්ද ඔය තොගෙන් එන කුණු මාළු ගඳ? කොහොමද ඕක ඉවසගෙන ඉන්නේ? මගේ ඔළුවත් රිදෙනවා දැන්. ඕ නාන්න බූරුවෙක් වගේ. ඇඟක් හෝදන්නේ නෑ මෝඩයෙක් වගේ. දත් ටිකක් මදින්නේ කෙට්ටුම කෙට්ටුයි කැහුට්ටෙක් වගේ. අපිට ගෙදර ගින්න නෑ නහය ගැටෙන්න එනවා. කටේ ගඳ වටේ යනවා. වටේම ගඳ කටෙන් එනවා. කුණු සංස්ථාව ගෙදර ඇවිල්ලා වගේ. අප්පෝ පට්ට ගඳයි නේද? එහෙනම් අනිවාර්යෙන් පර්ෆියුම් එකක් යූස් කරන්න වෙනවා. ඔන්න ඕකට තමයි සෙරන්ඩිප් පර්ෆියුම්ස් තියෙන්නේ. ඉතින් කොල්ලෝ කෙල්ලොන්ට සුපිරි පර්ෆියුම් කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. කොල්ලොන්ට ඕරා එක වැඩි කරගන්න ස්පයිස් ඕරා. ඉතින් කෙල්ලොන්ට තියෙනවා ක්ලාරා එලිස් එකයි මිස්ටරි පර්ෆියුම් එකයි. ඉතින් මේක ගන්න පුදුම සුවඳක්. ඉතින් කොල්ලෝ කෙල්ලෝ දෙකොල්ලන්ටම යූස් කරන්න පුළුවන් සින්ඩර්වුඩ් ඒ වගේම ඩෙසර්ට් ෆ්ලෝරා. ඉතින් මේ පල්ලෑ තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාටත් පුළුවන් ඔයාගේ පර්ෆියුම් එක ගෙදරටම ඩෙලිවර් කරගන්න. දැන්ට නම් බැංක් ට්‍රාන්ස්ෆර් විතරයි තියෙන්නේ. ඔයාට ඔයාගේ පේමන්ට් එක කරලා ඔයාගේ පර්ෆියුම් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මල්ලි පට්ට ගඳයි උඹලා ගණන් මෙන්න මේක ඔයාට. සම්සෙත් දැන් ඕකේ අයිතිකාරයා. නෑ මං ඩෙලිවරි කාරයා. එහා ගෙදරට ඩෙලිවරි එකක් දාලා මේ පැත්තට එද්දි තමයි කුණු මාළු ගඳක් ආවේ. මේක බලන්න මෙහෙට ආවා. මං යනවා මට පරක්කු වෙනවා. මම යනවා යන්න. මොකද්ද යකෝ ඒ වුනේ? මාර පුදුමන්නේ ඔය තවුස ළඟ තියෙන්නේ. මටත් දෙනවා කෝකෙන් එකක්. මොකෙද්ද ඔය මේ අස්සේ වද දෙන්න ඇවිල්ලා තියෙන්නේ? කවුද ඔය? හැලෝ අංකල් සුවඳක් ආවා. ඒකයි මං ආවේ. පිස්සු. Serendip.